Hi guys, අද අපි හදන්න යන්නේ නිල් කටරුළු මොජිතෝ. බෝල් එකක් අරගෙන ඒකට නිල් කටරුළු මල් දෙකක් තුනක් දාලා මල් වැහෙන්න මధుර රස ලුණු වතුර දාලා වහලා තියන්න. මම මේ මොජිතෝ එක හදාගන්නේ නෙල්ලි යුෂ භාවිතා කරනවා. ඔයාලට එහෙම නැති වුණත් හදාගන්න පුළුවන්. ඉතින් නෙල්ලි අරගෙන මේ විදියට ඇට ටික ඉවත් කරගන්න ඕනේ. ඊට පස්සේ මම මේක වංගෙඩියකට දාලා කොටාගෙන නෙල්ලි යුෂ ටික බෝල් එකකට දාගන්නවා. ඔයාලට මේක බ්ලෙන්ඩර් කරලා වුණත් ගන්න පුළුවන්. මේ තියෙන්නේ අපේ නෙල්ලි යුෂ ටික. ඊට පස්සේ වීදුරුවක් අරගෙන ඒකට සීනි තේ හැන්දක් දාලා අපි වෙන් කරගත්ත නෙල්ලි යුෂ ටික වීදුරුවට දාගන්නවා. ඊට පස්සේ හොඳින් මික්ස් කරගන්න. ඊට පස්සේ ඒකට අයිස් කැට දාගන්නවා. දෙහි පිටි හතරක් පහක් කපාගෙන ඔයාලා වීදුරුවට දාගන්න. අර ඊට පස්සේ මේකට 7 අප් හරි ස්ප්‍රයිට් හරි දාගන්න පුළුවන්. මං මේකට දාගන්නේ 7 අප්. වීදුරුව පිරෙන්න බීම දාගෙන ඊට පස්සේ අපි නිල් කටරුළු යුෂ එක ඒකට දාගන්නවා. මේ තමයි අපි ලේසියෙන්ම හදාගත්තු නිල් කටරුළු මොජිතෝ එක. ඔයාලත් හදලා බීලා බලන්නකෝ. ගිහින් එන්නම්. තවත් මේ වගේ වීඩියෝ බලන්න අපිව සබ්ස්ක්‍රයිබ් කරන්න. මේ වීඩියෝ එක හොඳයි නම් ලයික් එකක් දාන්න..